ආයුබෝවන් cooking with sis YouTube channel එකට ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ ගොඩක් අය ප්‍රිය කරන සෝයා මීට් කරි එකක්. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා රසකාරක යොදන්නේ නැතුව රසම රසට සෝයා මීට් කරි එකක් හදාගන්න. ඊට කලින් ඔයාලා තවමත් අපිව subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එක පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහයින් තියෙන bell icon එකත් click කරන්න. දැන් අපි බලමු මේ soya meat curry එක හදාගන්න උවමනා දේවල් මොනවද කියලා. මම අද මේ soya meat curry එක හදන්න අරගෙන තියෙන්නේ මේ වගේ round soya meat එකක්. ඔයාලට කැමති soya meat වර්ගයක් ගන්න පුළුවන්. ඊළඟට මම අරන් තියනවා සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩියක්, සුදු ලුණු බික් කීපයක්, රම්පේ කොළ කැබලි කීපයක්, කරපිංචා, සේර, කුරුඳු පොතු, කරාඹු නැටි, එනසාල්, පොඩි තක්කාලි ගෙඩියක්, පොඩි අර්තාපල් අලයක්. ඒ වගේම මෙතන තියෙනවා අපිට ඕන කරන 3-5 මිරිස්, ලුණු, කහ. දැන් මම අපේ සෝයා මීට් ටික මේ වගේ ඇතිලියකට දාගෙන තියෙනවා. දැන් අපි ඒකට ලුණු තේ හැන්දක් වගේ එකතු කර ගන්නවා. ලුණු එකතු කරගත්තට පස්සේ සෝයා මීට් කෑලි වලට උඩින් තියෙන මේ වගේ මං උණු වතුර වක් කර ගන්නවා. උණු වතුර වක් කරලා විනාඩි 15ක් විතර කාලයක් අපි මේක පෙඟෙන්න තියමු. දැන් හරියටම විනාඩි 15කට පස්සේ මම පෙඟෙන්න අරන් තිබ්බ සෝයා මීට් ටික අරගෙන මේ වගේ හොඳට මිරිකලා වතුර ටික අයින් කර ගන්නවා. දැන් මේ තියෙන අපේ සෝයා මීට් එක වතුර පෙරලා අයින් කරගත්තට පස්සේ මම අර කලින් ගත්ත අර්තාප්පල් අලේ මේ වගේ පොඩි කෑලි වලට කපාගෙන තියෙනවා. ඔයාලත් මේ ප්‍රමාණයට කෑලි කපා ගන්න. එහෙම නැත්නම් කෑලි හයියට තියෙන්න පුළුවන්. දැන් මම අර්තාප්පල් කෑලි ටික මේ විදියට සෝයා මීට් එකට එකතු කර ගන්නවා. ඊළඟට කහ තේ හැඳි භාගයක්, ලුණු තේ හැන්දක්. අපි කලිනුත් සෝයා මීට් එකට ලුණු දාපු නිසා දැනට ලුණු තේ හැන්දක් එකතු කරමු. අවශ්‍ය වුණොත් තව අපිට එකතු කරගන්න පුළුවන්. මිරිස් කුඩු තේ හැඳි 2ක් එකතු කරගෙන මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. දැන් මම ඇතිලියක් රත් වෙන්න තිබ්බා. ඇතිලිය රත් වෙගෙන එනකොට මේ වගේ ප්‍රමාණයට පොල් තෙල් ටිකක් එකතු කර ගන්නවා. දැන් අපිට පේනවා තෙල් ටික හොඳින් රත් වෙලා තියෙනවා. මේ වෙලාවේදී මම කුරුඳු පොතු, කරාඹු නැටි, එනසාල් ටිකයි, රම්පේ, සේර මේ ටික එකතු කරගෙන හොඳට කලවම් කර ගන්නවා. මේ වෙලාවේදී ලිපේ ගින්දර පොඩ්ඩක් අඩු කරලා තියාගන්න. ඊළඟට මම මේකට අපි කපාගත්ත සුදු ලුණු ටික එකතු කරගෙන ටික වෙලාවක් ටෙම්පරාදු කර ගන්නවා. මතක ඇතුව මේ වෙලාවේදී ලිපේ ගින්දර අඩු මට්ටමක තියාගන්න. එහෙම නැත්නම් ලුණු ටික කර වෙන්න පුළුවන්. දැන් මම මේකට මිරිස් කුඩු තේ හැන්දක් එකතු කර ගන්නවා. එකතු කරලා හොඳින් කලවම් කර ගන්නවා.
දැන් මේ ලුණු සුදු ලුණු එක්ක මිරිස් කුඩු මම ටික වෙලාවක් බැදෙන්න අරිනවා. ඊළඟට මම මේකට 3-5 කුඩු හැන්දක් එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. දැන් අපිට පේනවා මේ සුදු ලුණු ටික හොඳට ටෙම්පරාදු වෙලා තියෙනවා. මේ වෙලාවේදී මම අපේ සෝයා ටික මේකට එකතු කරගන්නවා. සෝයා ටික එකතු කරගත්තට පස්සේ මම මේ ඔක්කොම මේ වගේ හොඳට කලවම් කරගන්නවා. මම අර මුලින් ගත්ත තක්කාලි ගෙඩිය මේ වගේ පොඩි කෑලි වලට කපාගෙන තියෙනවා. දැන් අපි මේ වෙලාවේදී ඒකත් අපේ සෝයා එකට එකතු කරගමු. දැන් අපි මේ ඔක්කොම එකතු කරගත්තට පස්සේ අපේ සෝයා මීට් එකට වතුර කෝප්ප කාලක් වගේ එකතු කරගන්න ඕන. සෝයා මීට් කෑලි වලට උඩින් තියෙන්න. ගොඩාක් වතුර එකතු කරගන්නත් එපා. එහෙම වුණොත් සෝයා මීට් එකේ රසය අඩු වෙන්න පුළුවන්. මේ විදිහට වතුර ටිකත් එකතු කරගත්තට පස්සේ අපි මේකට තව ලුණු තේ හැන්දක් එකතු කරගමු. ඊළඟට මම මේ සෝයා මීට් එක පියනකින් වහලා විනාඩි 30ක් විතර මද ගින්දරේ ඉදව ගන්නවා. දැන් මේ තියෙන්නේ අපේ සෝයා මීට් එක පැය භාගයකට පස්සේ අපිට පේනවා හොදි හිඳිලා හොඳට ඉදිලා තියෙනවා සෝයා මීට් එක. දැන් මම මේ වෙලාවේදී සෝයා මීට් එක ලිපෙන් බා ගන්නවා. ඉතින් අද අපි අපේ channel එකෙන් ඔයාලට කියලා දුන්නා රසකාරක යොදන්නේ නැතුව රසයට සෝයා මීට් එකක් හදාගන්න විදිය. ඔයාලත් මේ විදියට හදලා බලන්න. ඒ වගේම ඔයාලගේ අදහස් මේ වීඩියෝ එකට පහලින් කමෙන්ට් කරන්න. ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපේ Facebook page එකටත් like එකක් දාන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.